2022 ලෝකකුසලානේ සුපිරි 12 වටේ ශ්‍රී ලංකාව මුහුණ දුන් තීරණාත්මක තරගයක් වන නව ශ්‍රී ලාන්ත කණ්ඩායම සමග තරගය අද දිනදී පැවැත්ුණා. කෙසේ වෙතත් එම තරගයෙන්ද ශ්‍රී ලංකාවට දරුණු පරාජයක් වැළඳ ගැනීමට සිදු වුණා. පළමුවෙන් පන්දුවට පහර දුන් නව ශ්‍රී ලාන්ත කණ්ඩායම පන්දු අර 20 අවසානයේ කඩලු 7ක් දැවි ලකුණු 167ක් රැස් කර ගැනීමට සමත් වුණා. ඉන්පසුව පන්දුවට පහර දීමන පිටියට පැමිණි ලාංකේය කණ්ඩායමේ පළමු කඩලු 4 ලකුණු 8ක් තුල බිඳ වැටුණා. කෙසේ වෙතත් සුපිරි ඉනිමක් ගොඩනගමින් සිටි බානු රාජපක්ෂද අවාසනාවන්ත ලෙස දැවි ගියා. ඔහු ලකුණු 34ක් රැස් කළේ පන්දු 22කට පමණක් මුහුණ දෙමින්. කෙසේ වෙතත් තරගයෙන් පසුව පැවති මාධ්‍ය සාකච්ඡාවේදී නායක දසුන් ශානක තරගයේ පිළිබඳ අදහස් දක්වා තිබුණා. එහිදී එක් අවස්ථාවකදී දසුන් මදක් තදින් කතා කළ ආකාරයද දක්නට ලැබුණා. මාධ්‍යවේදියෙකු දසුන් ශානකගෙන් මෙලෙස ප්‍රශ්නයක් ඇසුවා. දසුන් අපි දැක්කයේ පැතුම් නිස්සංගකයේ උඩ පන්දුව. ගිලිහීමත් එක්ක මුළු කණ්ඩායමම කඩාවැටෙන ස්වරූපයක් දැක්කා. ඒ වගේ වෙලාවක ගොඩ ගන්න හැකියාවක් තිබෙම නැද්ද? නැත්නම් සෑහෙන මානසික බලපෑමක් කරාද ඒක තවත් එක් උඩ පන්දුවකට වැඩිය? එම ප්‍රශ්නයට දස්සා පිළිතුරු දුන්නේ මෙසේයි. මෙහෙමයි පැතුම් ගත්තාම දක්ෂ පන්දු රකින්නෙක්. මම හිතන්නේ ඔහු මීට කලින් උඩ පන්දුව අතහැරලා තියෙනවා කියලා. ඉතින් මම වනිදු පොඩ්ඩක් පසුගිය තරගයේ ටිකක් හොඳින් පන්දු යවන්න නොහැකි වෙච්ච හින්දා එයාට පොඩි අප්සෙට් එකක් තිබ්බා. මම හිතන්නේ අනෙක් ප්ලේයර්ස්ලාට ඒක එච්චර මේවා වුණා කියලා. මොකද වැදගත් වෙන්නේ එතනින් එහාට හොඳ මැච් එකක් සෙල්ලම් කරන එක. මොකද අපි හැමෝටම උමනා වුණේ ඉක්මනින් කඩුළු දවාගෙන තරගයට අවතීර්ණ වෙන්න. අවාසනාවකට ඉතින් ඊට එහා අපිට ඕන දේ කරගන්න බැරි වුණා. ඉන්පසු එම මාධ්‍යවේදියාම දසුන්ගෙන් මෙලෙස ප්‍රශ්නයක් ඇසුවා. නව ශ්‍රී ලාන්ත කණ්ඩායම පවර් ප්ලේ එක ඉවර වෙනකොට ලකුණු 26ට විකට් 3ක් වගේ ප්‍රමාණයක හිටියේ. එතකොට අපෙත් මුලින් විකට්ස් වැටුණා. නමුත් ඇයි අපිට බැරි වුණේ මේ විදිහට? ඒ කියන්නේ මේ කණ්ඩායමේ හැකියාවේ ප්‍රශ්නයක්ද නැත්නම් මානසික ප්‍රශ්නයක්ද? ඒට දසුන් පිළිතුරු දුන්නේ මෙසේ. මම හිතන්නේ හැකියාවේවත් මානසිකත්වේවත් ප්‍රශ්නයක් නෙමේ තියෙන්නේ. එදා දවසේ ක්‍රීඩා කරන විදිහ. මොකද ඇති වෙන්නේ මේ සිටුේෂන් වල සෙල්ලම් කරලා තියෙනවා. මම හිතන්නේ විකට් 4ක් ගියාමත් චාමිකයි බානුකයි සෙල්ලම් කරපෙගෙන් හොඳට රන්ස් ආවා. නමුත් අවාසනාවන්ත ලෙස චාමික දෙවි ගියා බවුන්ඩරි ලයින් එකේදී. ඊට පස්සේ මම හිතන්නේ බානුකයි මායි එතන පාර්ට්නර්ෂිප් එකක් දැම්මා. ඉතින් අපි දෙන්නට ඕන උනේ ඕවර්ස් 15ක් විතර ගහන්න. ඉතින් බානුකගෙන් පස්සේ වනිදු ඉන්නේ. මම හිතන්නේ බානුකගේ දැවි යාමත් එක්ක අපිට තිබුණ අවස්ථාව ගොඩක් අඩු වුණා තරගයේ. නමුත් මම ඒකාන්තික රැඳී සිටියා. නමුත් අවාසනාවන්ත ලෙස ක්‍රීඩකයන්ගේ දැවි යාම පරාජයට හේතු වුණා. යනුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායක දසුන් ශානක පවසා තිබුණා. කෙසේ වෙතත් දසුන් ශානක තරගයේ පිළිබඳව දැක්වූ අදහස් ගැන ඔබ මොකද හිතන්නේ? අපිට කමෙන්ට් කරන්න. කෙසේ හෝ මීළඟට ඇති තරඟ දෙකම ජයග්‍රහණය කිරීමට අපේ කොල්ලන්ට හැකි වේවා. ක්‍රිකට YouTube channel එක subscribe කිරීමට අමතක කරන්න එපා. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ක්‍රිකට වීඩියෝ එකක් දාපු ගමන් ඔබ ළඟටම ගෙන්න ගන්නත් පුළුවන්. එහෙනම් ඔබ සියලු දෙනාටම ජයග්‍රාහී දිනයක්ම වේවා.